සුබ දවසක් ගොඩක් අයට දැන් තියෙන ගැටලුවක් තමයි කොහොමද Word එකක් PDF කරගන්නේ PDF කරපු එකක් ආයෙ Word කරලා edit කරගන්නේ ඒ වගේම image එකක් කොහොමද PDF එකක් කරන්නේ PowerPoint එකක් කොහොමද PDF එකක් කරන්නේ කියන දේවල් මම කියලා දෙන්න සූදානම් වෙනවා කොහොමද ඒ දේවල් ඒ විදිහට convert කරගන්නේ කියලා ඔබ දැනටමත් දන්නවා අපි Word video session එකේදී කතා කරා කොහොමද Word එකක් PDF එකකට convert කරගන්නේ කියලා. හැබැයි සමහර කම්පියුටර් වලට සාපේක්ෂව සමහර version වලට සාපේක්ෂව ඔය කියන ක්‍රියාකාරකම කරගන්න හැකියාවක් නැතුව යන්න පුළුවන්. ඒක හින්දා හොඳම සරලම පහසුම ක්‍රමය හැටියට online ක්‍රමයට ඒ වෙලාවට මේ කන්වර්ට් කිරීම කරගන්න එක ලේසි කියලා මම හිතනවා. ඒක හින්දා මම කියලා දෙන්නම් කොහොමද අපි ඔන්ලයින් විදිහට Word එකක් PDF කරගන්නේ, image එකක් PDF කරගන්නේ, PDF එකක් Word කරගන්නේ කියලා. අපි මුලින්ම බලමු Word එකක් කොහොමද PDF එකක් කරගන්නේ කියලා. මේ විදිහට මම search කරනවා Word to PDF කියලා. search කරලා enter කරාට පස්සේ මේ බලන්න ගොඩාක් ඒ විදිහට මේ තියෙන ඔක්කොම sites ඒ විදිහට තියෙනවා පියවර එකකින් දෙකකින් අපේ වැඩේ කාර්ය ඉක්මනටම කරගන්න පුළුවන්. මම දැනට මේකේ තියෙන මුල්ම link එක click කරන්න. හරි දැන් ඔබට පේනවා මෙන්න මේක තමයි interface එක. මේකේ choose file කියලා තියෙනවා. මේක click කරලා මම දැන්ට තෝරගත්තු Word document එක මේ විදිහට select කරලා open කරගන්නවා. එතකොට uploading කියලා මෙතන වැටෙනවා. මම මෙතනදී වෙබ්සයිට් එකක් ප්‍රොමෝට් කරන්න නැහැ. ඔයාලට මේ තියෙන ඕනම වෙබ්සයිට් එකකින් මේ කියන පියවරෙන් දෙකෙන් මේ වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා. දැන් බලන්න මේ විදිහට PDF එක convert වෙලා මෙන්න download කියලා වැටෙනවා. මට download කියන එක click කරන්න විතරයි තියෙන්නේ. මෙන්න බලන්න දැන් අපේ වැඩේ PDF එකක් විදිහට අපේ Word document එක PDF එකක් විදිහට මෙන්න download වෙනවා. දැන් download වෙලා ඉවරයි. මම ඕනනම් click කරලා open කරලා පෙන්නන්නම්. මේ බලන්න මේ තියෙන්නේ Adobe හරහා මේ open වෙන්නේ. ඔයාලට ඕනනම් download කරන්න පුළුවන්, ඕනනම් print කරන්න පුළුවන්. එතකොට ඔන්න සරලම විදිහට මම Word document එකක් PDF එකක් විදිහට convert කරා. එහෙනම් දැන් අපි බලමු කොහොමද PDF එකක් Word වලට convert කරගන්නේ කියලා. මේක තමයි ගොඩක් දෙනාට අත්‍යවශ්‍ය දෙයක් බවට පත් වෙන්නේ. මොකද PDF එකක් සාමාන්‍යයෙන් වෙනස්කම් කරන්න අමාරුයි. PDF editors හරහා කරන්න පුළුවන්. හැබැයි ගොඩක් දෙනා ඉන්ටර්නෙට් එකෙන් මොකක් හරි download කරගත්තු දෙයක් පුංචි වෙනස්කම් කරන්න PDF එකක් Word එකට හරව ගන්න එක ලේසි ක්‍රමයක් හැටියට පාවිච්චි කරනවා. ඒකෙන්ද අපි බලමු කොහොමද PDF එකක් Word එකකට convert කරගන්නේ කියලා. එතකොට දැන් මම type කරන්න ඕනේ PDF to Word කියලා. මේ විදිහට search කරාට පස්සේ ඒකත් අර වගේම ගොඩක් sites තියෙනවා. අපි අර ඉස්සෙල්ලා site එකට යන්න නැතුව වෙන මොකක් හරි site එකකට යමු. මම මේ විදිහට මේ site එක මෙහෙම තෝරගන්නවා. මේ විදිහට මේ site එකේ ඔන්න upload file කියලා තියෙනවා. මම මෙතන click කරලා upload කරන්න ඉන්න file එක PDF එක click කරලා open කරනවා. ඊට පස්සේ චුට්ටක් පල්ලෙහාට ගියොත් ඔන්න අපි අප්ලෝඩ් කරපු ෆයිල් එක කන්වර්ට් වෙලා ඩවුන්ලෝඩ් කරන්නත් කියලා ඇවිල්ලා තිනවා. මම මේ විදිහට ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරනවා. මේ බලන්න ඔන්න දැන් මං Word ෆයිල් එකක් හැටියට කන්වර්ට් කරගත්තු මගේ PDF එක පෙන්වන්න. මේ තියෙන්නේ Word ෆයිල් එකක් විදිහට ඇවිල්ලා තියෙන්නේ. enable to editing කියන එක ක්ලික් කරාට පස්සේ අපිට ඕන තැන්වල වෙනස්කම් සිද්ධ කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඉස්සෙල්ලා මම කන්වර්ට් කරපු PDF එක දැන් ආය Word එකක් බවට හරවගෙන. ඉතින් හරිම ලේසි. ඔන්න අපි PDF එකක් Word එකටත් හැරෙව්වා. Word එකක් PDF එකටත් හැරෙව්වා. මේ විදිහට මිතා පහසුවෙන් අනිත් දේවත් කරගන්න පුළුවන්. මම දැන් ඉක්මනින් කියලා දෙන්නම් කොහොමද image එකක් PDF එකක් කරගන්නේ කියලා. එතකොට image to PDF කියලා තමයි type කරන්න තියෙන්නේ. එතකොට මේ විදිහට ගොඩාක් sites තියෙනවා. මම මේක click කරන්නම්. ඔන්න මේ විදිහට මම image to PDF කියන එක ගත්තා. upload file කියන එක හරහා ඔන්න මම image එක තෝරගෙන open කරා. ඔන්න අපි හිතන්නත් කලින් ඔන්න ඩවුන්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. මේ විදිහට ඩවුන්ලෝඩ් කරලා අපිට
ඔන්න අපි PDF එකක් විදිහට අපේ image එක අරගන්න. මේ තියෙන්නේ image එක PDF එකක් විදිහට හැරවිලා. එහෙනම් අපි එහෙමම බලමු කොහොමද presentation එකක් PowerPoint presentation එකක් PDF එකක් කරගන්නේ. එතකොට අපි මෙතන PPT to PDF කියලා දාන්නත් පුළුවන්. නැත්නම් PowerPoint to PDF කියලා දාන්නත් පුළුවන්. PPT කියන්නේ PowerPoint presentation කියන එක. PPT to PDF ඒකෙත් ගොඩාක් sites තියෙනවා. මම මේක ක්ලික් කරලා ගන්නම්. මෙතන choose file හරහා මම මගේ PowerPoint එක මේ විදිහට open කරගන්නවා. ඔන්න uploading තියෙන්නේ. ඔන්න convert වුණා. ඊළඟට ඔන්න download කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔන්න download වෙනවා PDF එකක් විදිහට මගේ PowerPoint presentation එක. ඉවර වුණාට පස්සේ මට පුළුවන් open කරලා බලන්න. ඔයාලා online හරහා ඉගෙනුම් ඉගැන්වීම් කටයුතු කරනවා නම් මේ විදිහට හදපු presentation එක PDF කරලා දුන්නොත් ළමයින්ට ඉතාමත් පහසු වෙයි. වැඩි data ප්‍රමාණයක් යන්නෙත් නැහැ. ඔන්න දැන් PDF එකක් විදිහට මේ බලන්න ලස්සනට පිටු ටික තියෙනවා. හරිම ලේසි, සරලයි, ඒ වගේම පිළිවෙලයි. පියවර 2කින් 3කින් මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්. දැන් ඔන්න අපි මේ වෙනකොට Word PDF කරා, PDF Word කරා, Image PDF කරා, PowerPoint PDF කරා. දැන් තවත් දෙයක් තියෙනවා. ගොඩක් දෙනාට තියෙන ප්‍රශ්නයක් වෙන්නේ සමහරක් වෙලාවට දැන් මේ කියන හැකියාව මත මම ඒකත් කියන්න. මේ තියෙන හැකියාව මත අපි සමහරක් අය කැමති නැහැ තමා විසින්ම නිර්මාණය කරපු එකක් එඩිට් කරනවා නම්. ඒ කියන්නේ උදාහරණයකට කිව්වොත් එයාලා PDF කරලා දෙන්නේ වෙනස් කරන්න බැරි වෙන්නනේ. හැබැයි මේ software හරහා මේ කියන දේවල් හරහා ආයේ ඒක Word වලට හරවලා එඩිට් කරගන්න පුළුවන්. හැබැයි ඒක තවත් අමාරු කරන්න මෙන්න මේ දේ කරන්න පුළුවන්. ඒක තමයි අපි Word එකක් විදිහට හදාගත්තු එක PDF එකක් කරනවා වගේම අපිට PDF එකක් විදිහට දෙන්න කලින් ඒක image එකක් විදිහට හදලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ පියවර දෙකක් එකට සෙට් කරන්න පුළුවන්. උදාහරණයකට කිව්වොත් මම හදපු Word එක මම PDF කරලා එකපාරක් ආරක්ෂා කරනවා නම් image එකක් විදිහට හදලා ඒක PDF කරොත් මාව ඊටත් වඩා ආරක්ෂා වෙනවා. මම ඒකට උදාහරණයක් කියන්නම්. දැන් අපි PDF එකක් විදිහට ගත් එකක් අපි Word එකක් මුලින්ම image එකක් කරගමු. Word to image. ඔන්න Word to image හැටියට තියෙනවා. මම මෙතනත් මොකක් හරි වෙන site එකක් අපි තෝරමු. කමක් නැහැ. මේ විදිහට ඔන්න මම Word to image තෝරගත්තා. ඊට පස්සේ upload file කියන එක යටතේ ඔන්න මම Word document එක මේ විදිහට අරන් open කරගන්නවා. දැන් Word එක මුලින්ම image එකක් විදිහට තමයි හැරෙන්නේ. හරිද? ඊට පස්සේ ඔන්න මම මේක download කරලා බලන්න වෙනදට එහෙම නැත්නම් ඊට කලින් අපි හදපුවා කෙලින්ම PDF එකක් විදිහට තමයි අපිට ආවේ. එහෙම නැත්නම් මෙතන දැන් තියෙන්නේ zip file එකක් විදිහට. ඒ කියන්නේ මේ ටික ඔක්කොම එකතුවක්. මම double click කරලා open කරලා පෙන්නන්නම්. දැන් පිටු 10ක් 15ක් තියෙනවා නම් අපි පිටු 10ක් තියෙනවා කියලා හිතමු. පිටු 10ක් තියෙනවා නම් මේ image 10ක් විදිහට තමයි මේකේ එන්නේ. දැන් ඔන්න මේකේ එක පිටුවයි තිබුණා. ඔන්න එක පිටුවක් ෆොටෝ එකක් විදිහට තමයි. එහෙම නැත්නම් image එකක් විදිහට තමයි මේ තියෙන්නේ. දැන් මට පුළුවන් මේ image එක PDF එකක් කරගන්න. දැන් අපි බලමු මේක කොහොමද PDF එකක් කරගන්නේ කියලා. එතකොට දෙපාරක් මගේ ડોකියුමන්ට් එක සේව් වෙලා. මොකද මේක PDF එකක් හින්දා ආයේ Word වලට කන්වර්ට් කරත් එන්නේ බොහොම කලාතුරකින් තමයි අර ක්වොලිටියටම. ඒ කියන්නේ මේ මං කතා කරන්නේ ආරක්ෂාව පැත්තෙන් ඔයාගේ PDF එක කොයිම වෙලාවකවත් තවත් කෙනෙක්ට ගන්න බැරි වෙන විදිහට ආරක්ෂා කරන ආකාරය අර මං කතා කරේ ඔයාලගේ අවශ්‍යතාවයට කොහොමද කන්වර්ට් කරගන්නේ කියලා. මේ දෙපැත්තම අපේ අවශ්‍යතාවයක් වෙන්න පුළුවන්. හරි. අපි බලමු කොහොමද පින්තූරයක් ආය PDF එකක් කරගත්තට පස්සේ ඒකේ තියෙන ක්වොලිටිය කියලා. Word එක image එකක් විදිහට convert කරා. දැන් ඒ image එක අපි PDF එකක් විදිහට convert කරනවා. මේක දෙපාරක් convert වෙනවා. හේතුව අර මං කිව්වා වගේ ආරක්ෂාකාරී බව වැඩි කරන්න. මේ විදිහට මම JPG to PDF කරගෙන අපි දැන් හොයා ගන්න ඕනේ අපේ Word document එක මේ විදිහට click කරලා open කරන්න. Word එක
ඉමේජ් කරලා තියෙන ඉමේජ් එක තමයි අපි මෙතන තෝරලා ගන්න. ඊට පස්සේ මේ විදිහට ගත්ත ඉමේජ් එක මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. දැන් තියෙන්නේ ඉමේජ් එක PDF එකක් බවට පත් වෙලා. අපි මේ විදිහට ඕපන් කරලා බලමු. මෙන්න මේ තියෙන්නේ අපි Word එකක් හැටියට ගත්ත එක දැන් PDF එකක් වෙලා තියෙනවා. අතරමැදිව අපි image එකක් විදිහට පත් කරගත්තා. මේක ආයේ convert වුණොත් සම්පූර්ණයෙන් පින්තූරයක් විදිහට තමයි මේක වැටෙන්නේ. movement වෙනවා විතරයි. වචන ඇතුලේ edit කිරීමක් සිද්ධ කරන්න බෑ. ඒකින්ද මේක ආරක්ෂාකාරී බවින් ඉහළයි. ඔයාලගේ මොකක් හරි document එකක් save එකේ තියාගන්න මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. වෙන document එකක් වෙනස්කම් කරගන්න මම අර කලින් කියපු ක්‍රමවේද පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ වෙනකොට Word එකක් PDF කරගන්න, image එකක් PDF කරගන්න, ඔයාලගේ අවශ්‍යතාවය මත ඒ දේවල් කරගන්න වගේම ඔයාලට ආරක්ෂාකාරී බවට කොහොමද Word document එකක් PDF කරන්න කියලාත් දන්නවා. එහෙනම් ඉතින් මේ දේවල් සරල ක්‍රම ඉක්මනින්ම කරගන්න පුළුවන් පහසුම ක්‍රම පියවරකින් දෙකකින් ඉවර කරගන්න පුළුවන් ක්‍රම. එහෙනම් ඔබත් අත්හදා බලන්න ඔබගේ කටයුතු සාර්ථක කරගන්න හැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අද දවසේ ඔබෙන් සමු ගන්න ඔබට සුබ දවසක්.